Mata uddu angadi pelna awuruddara kiyapu wandiya tadinya onne damma dada bada dong dang ding dong andilak hari pissu හැදෙනවා SL chop shop ඉතින් ගොඩ දවසකින් POV drive එකක් and POV drive and පොඩි review එකක් කරන්නම් කියලා බැලුවා මෙහෙමම one shot review එකක්. ඉතින් දැන් මම ඉන්නේ අපේ සුහෙල්ගේ අලුත් STI 10 එකේ. ඔයාලා කලින් දැක්ක ඇති වීඩියෝ සෙට් එකක් දාලා තියෙනවා මේ වීඩියෝ එකට කලින්. right ඉතින් සුහෙල් කියන්නකෝ ඔයා මේකේ මොකද්ද මේ කොහමද මේ modifications කරලා තියෙනවද ඒ ටික පොඩ්ඩක් updates කොහමද තියෙන්නේ කියලා කියන්නකෝ. මම මේ කාර් එක ඇවිල්ලා අපේ cars inc company කාර් එක cars inc එකේ ඔව් මයි ශාකිරු ඉෆ්‍රාස් අපි තමයි එකට මේක ඉතින් අපි තුන් දෙනාගේ එකට එක තමයි මේක හැදුවේ ground up scratch ඉඳන්. ඔව් මේක STI 10 එකක්. අපි engine එක forge කරා කොහොම lap 57 එක තමයි කරේ සබ්‍රි තමයි build කරේ. සබ්රියි අපි සබ්රියි මගේ යාළුවා දන්නවනේ. මේකේ pistons හිටන් rods හිටන් bearing හිටන් head studs හිටන් ඔක්කොම මාරු කරලා තියෙනවා. දැන් pistons උත් forge CB pistons දාලා තියෙන්නේ. GSC S2 cams දුවනවා මේකේ aftermarket cams. and මම ඒක අමතරව water methanol kit එකක් උත් දුවනවා කාර් එකේ. okay වෙන ඉතින් ගොඩක් ඉතින් paint job එක කරලා තියෙනවා. full paint කරානේ. full restore කරලා තියෙන කාර් එක. මේක කලින් කලින් තිබ්බේ blue color. blue and black වගේ ටිෂර් එකක් තිබ්බේ. ඉතින් ඒක fully මොකද්ද pearl එකක්ද ටිකක්? මේකේ color code එක ඇවිල්ලා BMW M5 F10 එකට එන pearl white එක. pearl white එකක්. ඒක මාර look එකක් තියෙනවා. ඔයාලා photos ටිකක් දාන්නම් අපි ගන්න. ඉතින් බලන්න මාරම look එකක් තියෙනවා කාර් එකේ. suspension ගැන කතා කරොත් කොහොමද? මම මේක stock. මේක ගොඩක් අපි ඒනොන stock වුණාට feel වෙන හොඳ මේ feeling එකක් තියෙනවා නේ hard shocks. ඒ කියන්නේ manufacture කරද්දි මෙහෙම සාමාන්‍යයෙන් මේක දැන් hard suspension දැම්මොත් මීට වඩා දැන් ගැස්සෙනවා වැඩි. ගැස්සෙනවා. ඔව් නෑ ඒක තමයි. මං කියන්නේ මේක දෙපැත්තටම 50 50 වගේ තියෙනවා. අපි ගොඩක් focus කරේ අර road driving daily car එකක් විදිහට. දැන් clutch එකක් තියෙන්නේ South Bend කියලා brand එකක්. US brand එකක්. ඒ clutch එක තමයි තියෙන්නේ. හරිය අර road use වලට හොඳයි. ඒ කියන්නේ ඔක්කොම නිකන් 50 50 වගේ වෙන්න වෙලා. හැබැයි performance wise මේකේ maps හතරක් දුවනවා. 92 octane petrol. ඒක එක map එකක්. ඒකේ සාමාන්‍යයෙන් 240 odd horsepower තියෙනවා. 92 octane with methanol තියෙන map එකේ ඒක ඇවිල්ලා සාමාන්‍යයෙන් 260 odd horsepower. එතකොට තියෙනවා 95 octane only. 95 octane only map එක ඇවිල්ලා 280 odd horsepower. and then අන්තිම map එක highest boost දුවන එක 95 octane with methanol. ඒක ඇවිල්ලා 340 wheel horsepower. මේ ඔක්කොම wheel horsepower figures. dyno mainline dyno එකේ එන figures ටික මේක. 340 horsepower my goodness. right ලොකු power එකක් තියෙන කාර් එකක්. ඉතින් මට කියන්නකො සුහෙල් මේක ගැනත් අපි අපේ fans වලට කියමු. මේක ඇවිල්ලා ගොඩක් Subarus වල තමයි තියෙන්නේ. ආ බලනවා Subaru STI මම හිතන්නේ correct me if I'm wrong STI 4 5 ඉඳන් මේක තියෙනවා diff control එක. මේක පොඩක් advance එකක්. මේක ඇවිල්ලා diff එක lock කරන්නයි unlock කරන්නයි තියෙන මේ switch එක. ඒක අපි front and back bias කරගන්න තියෙන මේක. ඒ කියන්නේ ඒක අපිට පුළුවන් ඉස්සරහා පස්සා අපිට අවශ්‍ය විදිහට power එක divide කරලා diff එක lock කරගන්න. diff එක lock කරගන්න පුළුවන් option එකක් මේක ඇවිත් තියෙනවා. right ඉතින් අපි POV drive එක කරලා බලමු සුහෙල් හොඳ review එකක් දුන්නා කාර් එක ගැන. අපි ride එක දාලා බලමු. STI 10 340 wheel horsepower fully modified car. අපි දැන් POV drive එක දාලා බලමු. right full paint job එක කරලා ඊට පස්සේ fully modified කරලා සුහෙල් ඔයාලට කිව්වා මේකේ මොනවද කරලා තියෙන modifications කියලා. මම පොඩක් engine room එක පොඩ්ඩක් බලමු. right Manley connecting road updates ගොඩක් කරලා තියෙන්නේ. මේක සම්පූර්ණ mechanical ඊට පස්සේ performance side එක ඔක්කොම lap 57 තමයි කරලා තියෙන්නේ. අතන්දර ගොඩයි. right අපි ride එකක් දාලා බලමු.
full excited මමත් මචං කැම් එක පොඩ්ඩක් ගන්න right yes මචං මේ පොඩකින්ද මේ ස්විචස් ටික ගැන අපිට කියමුකෝ මේක ඇවිල්ලා anti lag මේක launch control right launch control and these are මේක ඇවිල්ලා map switch කරන එක අර මං කිව්වේ 92 octane petrol 95 octane ඒක ඔක්කොම adjust කරගෙන ඔයාලට ඕන විදියට වැඩ කර ගන්න පුළුවන් air fuel ratio gauge එකයි map ඇති boost gauge එක in PSI boost gauge air fuel ratio right boy let's go කොයි පැත්තට යන්නේ කොහොම යා කෙලින් යා
right guys මම හිතනවා ඔයාලා POV එක enjoy කරා ඇති කියලා. I think අම්බෝ thanks for the ride Suhel. ඉතින් මම experience කරපු best ride එකක් කිව්වොත් ඇත්තටම හරි. මොකද පට්ටම enjoy කරා. වැඩක් නෑ කතා කරලා කාර් එක ගැන. I think perfect car. පිස්සු හැදෙනවා අම්බෝ. Suhel මචං ඇන්ටිලක් තියක් දාන්න. පොඩි ඇන්ටිලක් පාරක් දාලා බලමු ආ. මට්ට උඩු අංගඩි බැලුන අවුරුද්දට ගියාපු වණ්ඩිය තදින්ඥ ඕන්නේ දැම්ම දඩ බඩ ඩෝන් ඩාං ඩිං ඩෝන් ඇන්ටිලක්. හරි පිස්සු හැදෙනවා. වැඩක් නෑ කතා කරලා. ඉතින් මම ගත්ත එක්ස්පීරියන්ස් එක සුහෙල් එක්ක ඔයාලටත් කොහොම හරි දුන්නා. මං හිතනවා ඔයාලා වීඩියෝ එක එන්ජොයි කරා ඇති කියලා. මේක පික්චර්ස් ටිකක් SL chop shop Facebook page එකේ දානවා විස්තර ඔක්කොම. ඉතින් මොනවා හරි කියවුන් නැති දෙයක් තියෙනවා නම් ඔයාලට ඒකෙන් බලා ගන්න පුළුවන්. SL chop shop subscribe කරන්න, share කරන්න. ජය වේවා.